ඉතින් ඔයාගේ කම්පියුටර් එක ස්ලෝ වෙලා කියලා වාට මුලින්ම දැනෙන්නේ කම්පියුටර් එක ඔන් කරන වෙලාවට. මොකද කම්පියුටර් එක ඔන් වෙන්න සාමාන්‍යයෙන් කම්පියුටර් එකක් ඔන් වෙන්න යන වෙලාවට වඩා වැඩි වෙලාවක් ගත වෙන නිසා. ඉතින් මේ ප්‍රශ්නේ විසඳ ගන්න ක්‍රමයක් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. සාමාන්‍යයෙන් කම්පියුටර් එකක් ඔන් වෙනකොට ඔටෝ රන් වෙන ප්‍රෝග්‍රෑම්ස් ගොඩක් තියෙනවා. ඉතින් ඒ ඔටෝ රන් වෙන ප්‍රෝග්‍රෑම්ස් අතරේ කම්පියුටර් එක ඔන් වෙන්න අත්‍යවශ්‍ය ප්‍රෝග්‍රෑම්ස් වගේම කම්පියුටර් එක ඔන් වෙන්න අත්‍යවශ්‍ය නොවන ප්‍රෝග්‍රෑම්ුත් තියෙනවා. ඉතින් ගොඩක් වෙලාවට කම්පියුටර් එක ඔන් කරන්න වැඩි වෙලාවක් ගත වෙන්නේ මේ අනවශ්‍ය ප්‍රෝග්‍රෑම්ස් කම්පියුටර් එක ඔන් කරන වෙලාවට ඔටෝ රන් වෙන්න පටන් ගන්න නිසා. ඉතින් අපිට පුළුවන් මේ අනවශ්‍ය ප්‍රෝග්‍රෑම්ස් ටික ඩිසේබල් කරගෙන කම්පියුටර් එක ඔන් වෙන්න යන ගත වෙන වෙලාව අඩු කරගන්න. මේ අනවශ්‍ය ප්‍රෝග්‍රෑම් ටික ඩිසේබල් කරන්න ඔයා මුලින්ම කරන්න ඕනේ control alt delete press කරලා ටාස්ක් මැනේජර් එකට යන්න ඕනේ. ඉතින් ටාස්ක් මැනේජර් එකට ගියාට පස්සේ ඕගොල්ලන්ට පේනවා ස්ටාර්ට්අප් කියලා ටැබ් එකක්. ඉතින් මේ ස්ටාර්ට්අප් ටැබ් එක ඇතුලේ තියෙන ඔක්කොම ප්‍රෝග්‍රෑම්ස් ටික ඔයා කම්පියුටර් එක ඔන් කරන වෙලාවෙදී ඔටෝ රන් වෙනවා. ඉතින් මේ ප්‍රෝග්‍රෑම් අතරින් ඔයා තෝරගන්න ඕනේ අනවශ්‍ය ප්‍රෝග්‍රෑම් ටික මොනවද කියලා. ඉතින් අනවශ්‍ය ප්‍රෝග්‍රෑම් ටික සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාට පුළුවන් අදාළ ප්‍රෝග්‍රෑම් එක උඩ රයිට් ක්ලික් කරලා ඩිසේබල් කරගන්න. ඉතින් මේ විදිහට ඩිසේබල් කරගන්න ප්‍රෝග්‍රෑම් ඔයා ආයෙසරයක් කම්පියුටර් එක ඔන් කරන වෙලාවෙදී ඔටෝ රන් වෙන්නේ නැහැ. ඉතින් මෙතනදී ඔයා බය වෙන්න දෙයක් නැහැ. මොකද අපිට ඩිසේබල් කරගන්න අවස්ථාව ලැබෙන්නේ කම්පියුටර් එක ඔන් වෙනකොට අවශ්‍ය වෙන්නේ නැති ප්‍රෝග්‍රෑම් ටික විතරයි. කම්පියුටර් එක ඔන් වෙන්න අවශ්‍ය වෙන ප්‍රෝග්‍රෑම් ටික ඩිසේබල් කරගැනීමේ හැකියාවක් අපිට නැහැ. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් මේ ක්‍රමය අනුගමනය කරලා ඔයගොල්ලන්ගේ කම්පියුටර් එක ඔන් වෙන්න ගත වෙන කාලය ගොඩක් අඩු කරගන්න. ඉතින් ඊළඟ වැදගත්ම දේ තමයි software update කරන එක. ඔයා අලුතෙන් කම්පියුටර් එකක් අරගෙන ටික කාලයක් යනකොට ඔයාට notification එනවා softwares update කරන්න කියලා. ඉතින් අපි ඒ වෙලාවට softwares හරියට update කරගන්න ඕනේ. ඉතින් අපේ ගොඩක් අයගේ තියෙන මතයක් තමයි software update කරාට පස්සේ කම්පියුටර් එක slow වෙනවා කියන එක. ඒක සම්පූර්ණයෙන්ම වැරදි මතයක්. ඉතින් ඔයාට driver booster වගේ software එකක් install කරගත්තොත් හරියටම බලා ගන්න පුළුවන් ඔයාගේ කම්පියුටර් එකේ update වෙලා තියෙන softwares මොනවද update වෙලා නැති softwares මොනවද කියලා. ඉතින් මේ විදිහට ඔයා operating system එක සහ අනිකුත් software ඔයා හරි වෙලාවට update කරනවා නම් ඔයාගේ කම්පියුටර් එක කවදාවත් ස්ලෝ වෙන්නේ නැතුව ඔයාලට යූස් කරන්න පුළුවන්. ඊළඟ දේ තමයි අනවශ්‍ය ෆයිල් අයින් කරගන්න එක. අපි ටික කාලයක් කම්පියුටර් එකේ වැඩ කරනකොට අනවශ්‍ය ෆයිල් විශාල ප්‍රමාණයක් කම්පියුටර් එකේ එකතු වෙනවා. ඉතින් සමහර ෆයිල් අපි එකපාරක් ඕපන් කරාට පස්සේ ආයෙ ප්‍රයෝජනවත් වෙන්නේ නැහැ. ඉතින් අපි කරන්න ඕනේ දෙයක් තමයි දවස් ගානේ එකතු වෙන අනවශ්‍ය ෆයිල් ටික ඩිලීට් කරලා දාන එක. ඉතින් ඒක ඩිලීට් කරාට විතරක් මදි රීසයිකල් බින් එකත් එම්ටි කරන්න ඕනේ. ඉතින් රීසයිකල් බින් එක එම්ටි කරේ නැත්නම් එතන ඒ ෆයිල් ටික ආපහු සැරයක් ඉතුරු වෙනවා. ඉතින් ඒ වගේම තමයි අපිට පුළුවන් drive C එකේ තියෙන අනවශ්‍ය temporary ෆයිල් ටික ක්ලීන් කරලා දාන්න disk cleanup එකක් මගින්. ඉතින් disk cleanup එකක් ඔයාලට කරන්න පුළුවන් drive C එකට right click කරලා properties ගිහලා disk cleanup කියන එක දෙන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාගේ කම්පියුටර් එකේ තියෙන අනවශ්‍ය temporary files ටික අයින් වෙලා යනවා. ඔයා යූස් කරන ෆොන්ට්ස් නිසා ඔයාගේ කම්පියුටර් එක ස්ලෝ වෙන්න පුළුවන්. ඔයා අනවශ්‍ය ෆොන්ට්ස් විශාල ප්‍රමාණයක් ඔයාගේ කම්පියුටර් එකේ දාගෙන හිටියොත් ඔයාගේ කම්පියුටර් එක අනිවාර්යයෙන්ම ස්ලෝ වෙනවා. මොකද ගොඩක් ප්‍රෝග්‍රෑම්ස් ඕපන් කරද්දී මේ ෆොන්ට්ස් ඔටෝ රන් වෙන නිසා. ඔයා Excel document ඒ වගේම Word document ඕපන් කරද්දී මේ ෆොන්ට්ස් අනිවාර්යයෙන්ම රන් වෙනවා. ඉතින් ඔයා කරන්න පුළුවන් දේ තමයි ඔයාගේ control panel එකෙන් fonts folder එකට ගිහිල්ලා ඔයාගේ අනවශ්‍ය fonts ටික delete කරගන්න එක. ඉතින් ඊට පස්සේ ඔයාගේ කම්පියුටර් එක අනිවාර්යයෙන්ම speed up වෙනවා. ඉතින් ඔයා දැකලා ඇති ඔයාගේ කම්පියුටර් එකේ ස්පීඩ් එක අඩු වෙනවත් එකම කම්පියුටර් එක රත් වෙන්න පටන් ගන්නවා. සාමාන්‍යයෙන් කම්පියුටර් එකක් රත් වෙන එක වැළැක්වීම සඳහා තමයි කූලින් ෆෑන් එකක් හයි කරලා තියෙන්නේ. ඉතින් මේ විදිහේ කූලින් ෆෑන් එකක් තියෙද්දිත් කම්පියුටර් එක රත් වෙන්න හේතුව තමයි ඔයාගේ කම්පියුටර් එකේ කූලින් ෆෑන් එක ඇතුළට ඩස්ට් එක යන එක. ඉතින් කම්පියුටර් එක රත් වෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ කම්පියුටර් එකේ ස්පීඩ් එකත් ඒත් එකම අඩු වෙනවා. ඉතින් ඔයා කරන්න ඕනේ දේ තමයි ඔයාගේ කම්පියුටර් එකේ කූලින් ෆෑන් එක ඇතුළට ඩස්ට් එක යන්නේ නැති විදිහට ක්ලීන්ව කම්පියුටර් එක තියාගන්න එක. ඉතින් එහෙම කරොත් ඔයාගේ කම්පියුටර් එකේ ස්පීඩ් එක අඩු වෙන්නේ නැතුව ඔයාලට තියාගන්න පුළුවන්. ඉතින් ඔයාගේ කම්පියුටර් එකේ ස්පීඩ් එක අඩු වෙන්න බලපාන තවත් ප්‍රධානම දෙයක් තමයි කම්පියුටර් වෛරස් කියලා කියන්නේ. ඉතින් කම්පියුටර් වෛරස් කිව්වම හැමෝම දන්නවා. ඉතින් අපි ඉන්ටර්නෙට් යූස් කරද්දී ඒ වගේම software install කරද්දී වගේ අවස්ථාවල තමයි කම්පියුටර් වෛරස් කම්පියුටර් එකට ඇතුළු වෙන්නේ. ඉතින් මේ විදිහට වෛරස් කම්පියුටර් එකට ඇතුළු වුණාට පස්සේ කම්පියුටර් එක වැඩ කරන්නේ වෛරස් වලට ඕන විදිහට. අපිට ඕන විදිහට නෙමෙයි. ඉතින් ඒකට අනිවාර්යයෙන්ම කම්පියුටර් එකේ ස්පීඩ් එක අඩු වෙනවා. ඉතින් ඔයාට පුළුවන් ඔයා වෛරස් ගාඩ් එකක් යූස් කරනවා නම් ඔයාගේ වෛරස් ගාඩ් එකෙන් මේ වෛරස් ටික ස්කෑන් කරලා ක්ලීන් කරලා දාන්න. ඉතින් ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ කම්පියුටර් ස්පීඩ් එක අනිවාර්යයෙන්ම වැඩි වෙනවා. ඉතින් ඒ විතරක් නෙමෙයි ඔයා data use කරනවා නම් dataත් ගොඩක් ඉතුරු කරගන්න පුළුවන්.
කම්පියුටර් එක ස්පීඩ් එක අඩු වෙන බලපාන තවත් දෙයක් තමයි software application. ඉතින් මේ software application වල තියෙනවා system requirement එකක්. ඉතින් ඔයා මේ software application install කරද්දී අනිවාර්යයෙන්ම බලන්න ඕනේ ඔයාගේ කම්පියුටර් එකේ තියෙන performance එකත් එක්ක මේ software application වල system requirement එක match වෙනවද කියන එක. ඉතින් ඔයාගේ කම්පියුටර් එකේ performance වලට වඩා වැඩි system requirement එකක් තියෙන software එකක් ඔයා install කරොත් එම අනිවාර්යයෙන්ම ඔයාගේ කම්පියුටර් එක slow වෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම කියලා දීපු දේවල් ටික ඔයා හරියට යූස් කරොත් ඔයාගේ කම්පියුටර් එකේ ස්පීඩ් එක අඩු වෙන්නේ නැතුව ඔයාට දිගටම යූස් කරන්න පුළුවන්. ඉතින් ඔයාට මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් වීඩියෝ එක ලයික් කරන්න. ඒ වගේම පහලින් තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම ඔයාට මේ වගේ වීඩියෝස් දිගටම බලන්න bell icon එක click කරලා all videos දෙන්න. ඉතින් ඒ වගේම තමයි ඔයාගේ වැදගත් අදහස් comment කරන්නත් අමතක කරන්න එපා. ගිහින් එන්නම් හාමුදුරුවෝ අලුත් වීඩියෝ එකත් එක්ක.